දැන් උඹ මට ටෝක් කරනවද කියහන්කෝ. උඹලා නිකන් මචං අර ලෝක යුද්ධ කාලේදී බල්ලෙක්ට පිටිපස්සට පයින් ගාදි පිටිපස්සේ පිළිකුර කීපණුවෙක් වගේ නේ බං. Apple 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 ගානවා නිකන් බලහන් එම්බෙක් වගේ නේ බං ඇපල් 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 ගාන්නේ. ඇපල් වලට වඩා හොඳ යකෝ පැපොල්. බලහන් ඔය රෙද්ද බැටරි බහිනවා නිකන් අම්මට සිරි වෙන්න. දැන් ඔය බලහන් නිකන් බෙන්ටෙන් ඔල්මෝස්ට් ඇස් පිට හදලා ඒකට බාල බැටරියක් දැම්මා වගේ. මේ හැම රෙද්දම තියෙනවා ඒත් වැඩක් නෑ මං බැටරි බහිනවා. යකෝ බැටරි බහලා ඕකේ ජිල් ගහන්නද කියහන්කෝ බැටරි බැස්සට පස්සේ. අනික මචං ඔය ඇපල් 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 ගාලා නිකන් පොර ටෝක් දෙන්න එපා. ඔය 5S කෑලි 6S කෑලි 7 කෑලි තියන් ඉන්න තමයි ඔය ඇපල් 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 ගහන්නේ. ඔය 15 Pro Max 16 Pro Max 14 Pro Max වගේ ලොකු ලොකු ඒවා තියන් ඉන්න උන්ට ඇපල් ඇපල් ගාලා රඟන්නේ නෑ මචං. පොඩි පොඩි කෑලි තමයි. අනික මචං උඹලා නිකන් නිකන් ඕක බ්‍රෑන්ඩ් නිව් ගත්තා වගේ රඟන්න එපා. ඕක 10 දෙනෙක් විතර පාවිච්චි කරලා ගාව බඩුවක් වගේ නේ බං. ඒ හින්දා මචං බ්‍රෑන්ඩ් නිව් ගත්තා වගේ රඟන්න එපා. ඕක 10 දෙනෙක් විතර පාවිච්චි කරලා තියෙනවා. ඒ හින්දා මචං ඕක බලහන් අප්ඩේට් නම් නෑ නේ බං. ඒ හින්දා මම කොන් කරලා තියෙන සමාජෙ TikTok එකේ පුක දෙන්න හදන්න එපා මචං. Apple Apple ගා. Apple phone එක ඕන නම් අපිට ඩොකියුමන්ට් කරලා ගන්න පුළුවන්. ඒ හින්දා මචං පුක දෙන්න එපා. උඹලා කොන් කරලා තියෙන මේ සමාජෙ. ඒ හින්දා මචං ඔය Apple phone එක පුකේ ගහලා දැන් චූ කරලා බුදිය ගන්න.